Yeah. අඳ හනේ නිච ගහයෝ පිච්ච වෙලා දැන් ඒක මං එන්නේ භීෂණ බොරු හීන වලට මත් වෙලා නෙමෙයි යාළු මං ඉන්නේ නිතරම බලාගෙන මුගේ නාට්‍ය දැකලා රත් වෙලා මගේ නහර තපසි පදංගලදි පහළ මම ආව කලගෙන වහල ගත්ත මම සෙල්ලමේ ගැට්ට කඩලා තව්ව ලොකු කරලා කට කැපුවා ඇත්ත විතරයි කියලා බොරුව ලොකු කරලා උන් රඟන්නේ කොල්ලන්ට කෙල්ලන්ට බොරු කරලා මමයි උඹලගේ ලොකුම අපලේ උඹලා අපිව තොරු කරලා මම ගණිනවා 100ට උඹ දෙකට තුනට ගණිද්දි ඔය තෝරු මෝරු කවුරු පදිරි වැල්ලසරට වදිද්දි ඒ කියන්නේ ඔය කවුරු පදිරි වම් පිටියට බහිද්දි ආයි කියන්න තොපි කවුරු පදිරි වම් පිටියට බහිද්දි දෙවියෝ දීපු දෙයක් නෑ හැමදේම ලැබුණේ අපායෙන් අපායෙන් මං ප්‍රධාන චරිතයක් දැන් කතාවේ ස්මෝකියෝ උඹලා අසන මාතෘකාව කතා වෙන්න ඩොමේ නම් ඉල්ලන්නේ නම කියපන් මා බලන් ඉන්නේ සතා වෙන්න. අඬන්න ඕනේ නෑ. මූණ බලලා කියන්න අනාගතේ විලියම් වෙලා තමයි සුපිරි වැන්ඩෝ ඉන්නේ මෙහෙනේ පුතේ. කළු නිකට තාමත් වදන් පටන් ගත්තේ 2007 තාමත් ඉන්නේ කොළඹ රස්තියාදු තාලේ හේතු මතේ. බොඩරේ කොල්ලෝ එකට නැවෙන කාටවත් නො දෙකට. අද යදුන ඒ මල ඔතගෙන මම නම් ඉන්නේ සැපට. ලග්නේ කටක දේව ගණ සුබම අංකේ 4. අපල කාලේ ඉවරයි දැන් කවුද කරන්නේ නතර? ඕනම දෙයක් ඕනවට වඩා ඕනෙම නෑ ඕනෙම නෑ. කූසි පිටිය සැප දැම්මට විඳ වඩි කවුරු දෙන්නේ නෑ. බොරුවෙන් දුවන ලෝකේ මම නම් තාමත් ඇත්ත දැක්කේ නෑ. විසඳුමේ මුළු රටම වැහිලා විසඳුම කවුරු දන්නේ නෑ. මිනි මරු සෙල්ලම් හොරු ටික ඉන්නේ වෙස් වලන්. නීතිය ඇයි උඩ බලන් ලංකාව නම් විස්තරම්. පේලි 16ක් මදි මට කියලා දෙන්න වෙලාව. ඊළඟ පාර දෙන්නේ පේලි 100ක් රස කතාව. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ඉන්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරම හැදුවා පංගුවා. කෙල්ල උඹ රැව්ව හැම එකගේම අඳහනේ හෙලා. අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා රෙව්ව නැව්ව හැම එකගේම අඳහනේ හෙලා. නලලේ කොටලා තියෙන්නේ හන්දහනේ හීකරු සප්පට බෙදාගෙන කන්නේ සවානේ. හේ දුන්නු කලමේ වැඩ පං රැස් හදනි පහනේ. සැප සැප බමම පතන මේ ගුරානේ. හොල අය බලයිද නැහුන්නත් නැහින්නේ. ප්‍රේමතන ආශ්‍රයයි හොද්ද වහින්නේ. පදනම සැර සමද ඉනියට වහින්නේ. ඉරිසියාව ආඩම්බර දෙකයි තොට ගහන්නේ. දා අප පතද බලන්නේ ගේමද ඉල්ලන්නේ මහා වෙදන්න දසනයා. තොටිල්ලේ නල්ලවන්නේ හෙට වෙඩි පොසර අල සුදු කොඩි උස්සන්නේ. ඔය කවුරු කවුරු අහගන්නේ පදනම බෙදන්නේ එකම හැන්දේ මාර වැඟට ගන්නේ. කටින්නේ මේ හොත අපේ වැඩ අපි කයින් බකට් කළා පදනම පදනම දෙන්න දෙන්න එපා ලයින්. සුද මම අම්මගෙන හැදි චුටි පුතා welcome වැල්ලට අහගන්න රස කතා. පාටි ඇදලා ඉන්නේ නම් නමුත් මම සතා. සත්‍ය සත්‍ය මොකෝ සත්‍ය දැම්මොත් සත්‍යෙ අපේ පැත්තේ පැත්තක් නැතේ අත ගත්තොත් වන්නේ වල්ලන වඩ පෙරම්බව වැල්ලේ. මේකයි රටාව ගැලවිල්ල නැතත් ඉන්න බෑ ලෝකේ. බෝඩර් පැසු තාකල් තමා කොල්ලෝ බෝ වෙන රෝගේ. ගහයෝ මාරු කරා මීටර් පන්නන් ඉන්නේ බයිකේ. උඹලා බොරුව දේවල් නෑ එන්නකන් ඉන්නේ වාරේ. ආවොත් අදාළම නෑ සෙල්ලමේ ඉන්න චාටර් චරිත ගණන් ගන්නෙ නෑ. කවුරු ගේමක් නෑ. පදනම එක්ක ආවේ කල්ලිය දැන් නම් ලේසි වෙන්නේ නෑ. ලාමක පැටව් ටික ඉන්න පාඩුවේ උඹලා ලොවෙත් නෑ. ළඟට එන්න බෑ බෝඩර් සැපේ. මොත්තේ දාපු ඡන්ද මීටර ඉන්න ළඟදිම කැප්පේ. සුස්ති ලෝකේ ඉන්නේ යන්නේ පුරුදු අපේ. මිනිහක් දැල්ල පවන පැහැදිලි සත ඉන්නේ වටේ. කොල්ල පහක් කියලා දිග දාලා එතුව පන්දම. කොල්ලෝ එක නෙමෙයි 20ක් කර නැහැ බැම්මට. අලු පළවෙනි අට පාස් කරේ සුස්ති මල්ලියට. කවුදකින්ද වැඩක් නෑ සීන් එක දැම්මොත් හවුලට. ජීවිතේ භාගයක් ගෙවුනේ ඇතුලේ ඒක අස පාගන තර. වට තැටි ලං කර සැප දැම්මේ එක අවතර. මට පොල් කෙඳි මාලේ ඒ කාලේ මා කොල්ල පහ කාලේ තිබ්බේ චතු වගේ පාරේ. IRC පැස්සේ 54 ගහලා. සිරි පාර මහර පිල්ලි ගත්තේ මල් මාල දාලා. බොරු පඩ නෑ ගැහුවේ ලෝකල් දෙක එකට තියලා. උඹලා එහෙම ගැහුවොත් ජබර කලන්තේ කබරේ දාලා. උඹ තට්ටේ දැක්කේ හුද්දෝ මම 97. උඹ ජංග කළේ උඹලගේ අම්මගේ අතේ. අතේ සතේ නටත් චතුව රැංගෝ කොළඹ වටේ. ජංගල් එන ඕන කෙරෙට්ට ගෙල්ල දාලා පුක්කේ. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හෙට? අවුව පින්න බල නැතුව ඉන්න දෙනවා මල. රෙව්ව නැව්ව හැම පාරම හැදුවා පංගුවා. කෙල්ල උඹ රැව්ව හැම එකගේම අඳහනේ හෙලා. අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා අඳහනේ හෙලා කඳ අඳහනේ හෙලා රෙව්ව නැව්ව හැම එකගේම අඳහනේ හෙලා. ලෙම පිලා මම මගේ මොරටුව ගම බොලගේ වැදි හබ අහකට බලපන් මගේ පිළ හඳහන බලා දෙමි මම ග්‍රහ බලාපල පුත්තෝ රස්තියාදු පදනමේ උණ වට පතේ මම බලනෝ පිටවා පංගිලා නම් බල කුඹල මාළුව බොගේ ගඳ ගහනා මේ රැප් වගේ නු ළඟ බේරේ ඇල. මද කිව්ව නම වල් ලිහට ඔරොත්තු නෑ දම් වැල ඇත්ත පදිරි නෑනේ යකඩයා වාගේ මරබන් කඩවල රැල්ලට වගේ නොව ගැම්මට යමි මම මීගමු හීරගේට හදහඩේ හැටියට පත් වෙලා පදනම මූලාසනයට ශරීරය අප වැදම ලියා ගන්නවා පිලාව ඇප පිට වලියට නහිනා හුප්පිගේ පුතාලා හැංගිලා පාලගෙට ඈගේ වයිබ්‍රේ චිත්‍ර පාට වාගේ නොව මාගේ වයිබ්‍රේ ISIS දුවනවා පුටින් බහලා ගැහුවා වගේ හැමදාම මොරටුවේ බිලි ගාමි ගිනි ගානේ ගැලවෙනු නෑ මට දීපම් පූජා මම වෙමි දේව රූපේ අපෙන් ආලා ලින්දෙන් ආලා ලින්ද කෝ දැන් ආයේ ආනවා හටෙන් ආලා චිල්ල බලලා හිල්ලා දුන්නම අත්තේ ගන්නවා බලාලා ඇතිනේ හම්මුදාවෙන් අල්ලි මංකඩ වැඩ දානවා මට බැන්නම දංග දාන නයි මූලෙන් ගිල්ලා මානවා. විදියට ඇඳගෙන කාගෙන බීගෙන නෑ බීගෙන දීගෙන පීනලා පීනලා නරවලෙන් එළියට බේරිලා ආවෙඩෝ කිමි දීගෙන දවසම ඉඳගෙන ගාගෙන සූසිය කළුවර වෙනකන් ඉන්නේ නෑ ගෝසිය ආඩම්බර ප්‍රාන්තය රස්සාව නාස්තිය රුක්ෂ ජීවිත රාණි මම ඉපදේ දුප්පත් නෑ ලොවෙතා හේබා ගොඩ රේ කොළ නෑ සිල්ගා තරෙත් කියන්න කවුද කවුද උසන්න කවුද නගින්න කොළ නැති ගස් සිලිපිට ගැව්වට ලේසර් බක් දන්නේ නෑ ලොවෙතා ඇතර ෆිට් එක දෙන්න නෑ පාටට ෆිට් එක බොක්කර සප් එක සත්‍යෙර නෙමෙඩෝ අතිකරු වැටට ඩොට් එක දාගෙන කැපුවට කට්ටට පැත්තට පැනගෙන වත්තර හේතු කර හෙට්ටට මූන්ට තීරම යකඩ පත්තු කර නැට්ටට ඇස් දෙක ඉල්ලා දිනින්න මගේ සාක්කු දෙක ඉල්ලනවා සල්ලි බෑගෙන කෙලගෙන රකගෙන ඉන්න අපි බෝඩරේ ඉන්න මල්ලි සීතල වැරද්ද පින්න බීටුඩ ප්‍රාන්තේ මීටර එද්දි මීකිරි වගේ දුම ඇතුලේ පේන්නේ විසවට විශේෂ දෙද්දි කෝලේ වැස්සෝ කොහොම කරගෙන අංගෙන් අංගල ගන්න කොහොමද කෝලේ කලුයි බෝල බෝල පෙන්නන මොර රෙදි බුර බොස් ආදර සිත පොතේ මගේ හදාන ආදර කණි හදුන්න හරහා ආඩම්බර ඉන්නතර දැක්ක මගේ ගෝස්තිය ආඩම්බර ඉදිරිපත් වෙලා උට පදනම. උඩට වාර මොරට සෙල්ලම් සැට රැල්ල වචන සිය ඇල්ල බවුන්සින් කැරැල්ල වේලුන් තුවාලේ වැදගත් පාඩම වෙයි රැල්ල රැල්ල මෙල්ල හින්දුව මට නම් ගිනි දැල්ල හදවත කිල්ලු වචනෙන් තල්ලු දුන්නු යාළුවෝ වැහිලා හිරගෙට ළඟින් උන්නු පටන් ගන්න ෆාස්ට් වෙන්න එපා හරස් කොළඹ මිනිමස් ගන්න ඩෝ අදින්න චරස් පොලිසියම පල්ලෝ පල්ලි ගන්න කර්ම යෝගෙන් කරපුවට පල්ලේ උසා විනියෝගෙන් උන් තමා කරන්නේ ඇති නැති ඩිමාන්ඩ් කොල්ලන්ට ෂෝක් එන කුව බඩු රිමාන්ඩ් කැරියෙක් නම් ඩිම් වචනේ බෙල්ල උඩින් වචන රත්තරන් කරලා මිනි රඳුරින් පිපෙන්නේ පෙන්න ගෑස් සෝඩා කඩන්නේ ටොනික් ගේම කර පිට කවුද සෙල්ලමේ සෝනික් වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස් කාලය ගෙවිලා තවත් එනවා හවස් කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස් වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස් කාලය ගෙවිලා තවත් එනවා හවස් කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. පොඩි කඩ දඩ බලන් ඉන්නේ මාට්ටුව මැනලා ඉවර ඈ තුනෙන් කැරඩුව බඩ තැටි මත උන් ගිය වැටි වැටි ඇස උඩු සුදු කුඩ හිටියෙම හැටි පාඩුවේ ගමන යන්න හරි පාරෙන් සුව වෙන්න නැති වෙන ඔළුව විකාරෙන් බද හද පතුලට හරි ආකාරෙන් නොබරන් එක දියේ පප වැදේ පාරෙන් මේක තමයි කාකි සූට් වල අද සිද්ධි තිර රචකයෝ නිදි පිටපත ලියද්දි වීරයෝ නිවැරදි දුෂ්ටයා මැරෙද්දි හංගපු ආයුධ පෙන්නන්න යද්දි අති නඩු දාන්න මරුනේ ලංකාව දැනෙටෝ සමාව රැපේ දෙන්නේ ගේම නෑ එකෙක් ඇරිලා බැලුවාම නෙම්ම පාරේ අල්ලයිද මාව. වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස් කාලය ගෙවිලා තවත් එනවා හවස් කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස් වෙච්ච සිද්ධි කර්ම පල්ල දෙන්නේ දවස් කාලය ගෙවිලා තවත් එනවා හවස් කාලය මවාපු මද පේලි වෙනස් වෙච්ච දේවල් දරා ගන්න බැරි උන් වෙලා දුරස්. ඉන්න කන්නේ කන්නේ බොන්නේ මොකටද හිතා අවුව පින්න බල නැතුව ඉන්න දෙනවා මලා රෙව්ව නැව්ව හැම පාරම හැදුවා මං කිව්වා ගැලෙව්ව නැව්ව හැම එකගෙම හඳහනේ හෙලා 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 ගැලෙව්ව නැව්ව හැම එකගෙම හඳහනේ හෙලා හන්දි ගානේ අපේ කල්ලි ඇඹරෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි ගණන් ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි වරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි කවුද චන්දි පහට හොය හොය මම පන්න පන්න නිල කල්ලිය කියලා නෑනේ මචං මම කලබල විදිය ගැලපිලි මගේ නිකසෙල එල්ල කාට හොඳ හිත මම B.I.G dirty killer නැගිනවා රැප් ඉන්නේ මග මේක මගේ වාරේ දුකට සැපට එකට හිටියේ හෝමි මහ පාරේ කවුරු කොහොම කිව්වත් මගේ ආවේ ගුණ නෑරේ අරගෙන ආවේ උඩ හෙළ නිදහස් ආරේ මං දුන්නේ ගැම්ම බොක්කේ සද්දෙන් ගොස කවර සංගීතේ පුංචි කාලේ ඉඳලා රැප් තමා මගේ ජීවිතේ නෑ සොක්ක මගේ හිතකින් මම මගේ මාවතේ ලියනවා දවසක මගේ නම දෙල රැප් ඉතිහාස පොතේ පද පිට පද ලිව්වා දෙලිවට සමයි දවසක කිතුලන්නේ තරුත් එක මමයි හිතේ හය ගැම්ම තියෙන කල් මං මමයි කවුරු කොහොම කිව්වත් රැප් රජු මං තමයි. හස්ලා ගනින් මණ්ඩේ පිස්තෝලේ බෙල්ල කපලා පිළිගන්නේ කැලි කළ පොර උරේ පිළිගන්නේ වලලන්නේ නාය දාන්නේ නෑනේ උර ගූවලේ නාගන්නේ ණය අර 1000 දාගෙන ඇයි ඌ කදි අඬන්නේ මේක රස්තියාදු වරේ පාතාලේ නෙමෙයි මේක අපි යන තාලේ උඹලා කිරි බොන කාලේ මම ගියේ පරිවාසේ අම්මලා. හොඳම පත්තිනි ඒකයි රෙදි තුත්තිරි අවුස ගන්න එපා මල්ලි අපි යමු සක්කිලි හැංගි මුතු හැංගි තොපේ සරම යටින් ජංගි ඔය කවුරුත් යන්නේ යන්නේ නැට පුකේ ගහන් මල්ලි. කවුද යන්නේ මට ගාලා බලපන් ඉල්ල අත්ත දාලා අවුස දාන මුද්දර වගේ හුරුයි මාචු මට දාලා කාකි ඇඳුම් බුරල යන්නේ ඇවිත් මෙහෙ දන ගාලා හස්ල කිව්වේ කතන්දරේ පිනිමි උන්ව වල දාලා. වදන් වෙලා නුඹලට සැර වැඩි ආස පුපුරන් ආවෙනික මාත් වැඩි අත දුන් කිල මගේ මතකය රැඳි හොඳ හොඳ සෙල්ලම් දාන්නේ කොල්ලෝ මා එලි වෙදි වෙන දවසක මම රැප් ඉතිහාසේ අන්ද මන්ද වෙලා මම රැට ඉන්නේ අහසේ මගේ රැප් පාපනික උඹ හොර රහසේ ඇල්බම් එකයි ලං කරගත්තේ නුඹයි විනාසේ ආගන තැන් එපා කොල්ලෝ නුඹේ කබල් වංසේ ගැස්ට කල්ලි හැම තැන මං රජවංසේ ගුඩ් ලයිෆ් එකේ අපි නෑ බාලන්සේ අපේ රැප් සින්දු අහන කෙල්ලෝ ඉන්නේ ප්‍රාන්සේ. හන්දි ගානේ අපේ කල්ලි ඇඹරෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි ගණන් ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි පාරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි කවුද චල්ලි හන්දි ගානේ අපේ කල්ලි ඇඹරෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි ගණන් ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි පාරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි කවුද චල්ලි හුත්තා. මිතුරු ඇස් ගත්ත හිවලා උඹලා උගින්න දනන් එක පරින් පිඹලා නිවලා හේ හැට පැන සුඩින් යන රිලවා වගේ උඹට ලොකුකම ගහලා ඉකිලා විස පෙවිලා කුමරා ඇන 30යි බරවා උඹේ බොරු මරුවා යවනම් හරවා කවුද හිප් හොප් පිරුවා කවුද සංගීත ගිරවා උඹ කැල නරියා සීන් එකේ මමයි කැරියා. අදාළ නෑනේ මට පකේ පොලිසිය වැලම් පිටි කුඩුවෙන් එන්න තිබෙ නෑ හදිසිය ගැන්ග්ස්ටර් කිය කිය ඇයි රඟ දෙන්නේ මරුසිය දන්නෝ දන්නේ කවුද පොන්න ළමීසිය ආටක නාටක නමයා මාරයි මම කට ඇරියොත් ඉඳලා හමාරයි මං රැප් කරද්දි පහරය කාරයි නික උඹේ සිත මේ රැප් එකම පාරයි. රාග බැහැලා ආතල් පස්සේ ලිව්වේ මං සැපේ ඉන්නේ කෙල්ලෝ හින්දා නොල්ලෝ වෙන්න එපා බං. අයිකේ බෙහෙත් අරන් ආවේ කාට කාට දෙන්න දැ උඹලා කාලේ ඉවරයි බං දෙන්නේ වාර දෙකයි දැන් ඇත්ත විතරයි දැක්කේ මං. දිව්‍ය ලෝක මැව්වේ නෑ අහසේ දෙවියෝ නෑ රැපට ඉන්න කොල්ලෝ පදිරි නෑ කාට පදිරි නෑ සද්ද වහලා ඉන්නේ රැඟුවේ නෑ රැඟුවොත් උඹලා නෑ ආතල් කඩා ගන්නෙ නැතුව ඉන්න මම නවත්තන්න බෑ බං. මගේ වදන් උන්ට එන්නේ ඔළුවට භීෂණ කලාපයක් මේක ඉඳපන් උඹලා තරමට හිටියේ ඇත්ත පැත්තට කාටත් කිව්වා මූණට කවුරු වුණත් පදිරි ඉලක්ක දෙකයි ලකුණු හතරට හතරයි හතරට උඹේ මරණය ලං වෙන්නේ දුවන්න වෙන්නේ රිදෙන වැදුනම බං තේරෙන්නේ ස්මෝකි කිව්වා වගේ හරිම පැත්තේ අපි ඉන්නේ මොද්ද එපා අපිත් එක්ක නෑනේ කොල්ලෝ දිරවන්නේ. පාතාල තාල වුඩ රාග තාල උදේ හව කන්නේ සිංහල වතාල නමේ කන්නේ ඇරියස් වුණොත් සිරිපාල ෂොට් එක දුන්නම ඔයාට මල් මාල බොත්තම ගලවලා යන්නේ මහ පාරේ දෙකර නමල ගස්සලා ගන්නේ අවම වාරේ සත්තම දැමුදත් කුට්ටම වහලේ පැත්තේ ගෑනු ගේමට බහින්නේ උස්සන් සීලේ සිඟිති පාතාලේ උන්ගේ බොරු වන්නම තරු කැලි විසිකෙයි හොම්බට ඇන්නම වේන්ද කපන් ඇවිත් දාන්න එපා බොල සෙල්ලම ඇට්ටින් බෝ මිසිං වෙයි පොලිසියෙන් පැන්නම පෙරදැනියෙන් බොස් මම බහින්නේ ගේමට බෝගඹර මහයියාව හැසිරෙන්නේ මරුවට පොඩි කල සිට අපි හැදුනේ ගරු සරුවට බරපන්තිය ඇල රංගන්නේ උඩරට. පාන්දර මං දකින ආස රතු පාට ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට හොර කුකුලට රාඩු කිරිසි වස විස කලවම් වෙච්ච ආරේට ගෑස් ඕපන වෙයි දන්නු දනි යාචකය වුණත් රැකසීමද මං පෙරමුණ. හන්දි ගානේ අපේ කල්ලි ඇඹරෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි ගණන් ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි පාරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි කවුද චල්ලි හුත් හන්දි ගානේ අපේ කල්ලි ඇඹරෙන්නේ හන්දි හන්දි ගානේ අපේ කල්ලි ගණන් ගන්න සල්ලි හන්දි ගානේ අපේ කල්ලි පාරෙන් අපි ගාව පන්ති හන්දි හන්දි ගානේ අපේ කල්ලි කවුද චල්ලි හුත්. පාන්දර මං දකින ආස රතු පාට ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට හොර කුකුලට කඩු කිරිසි වස විස කලවම් වෙච්ච ආරේට ගෑස් ඕපන වෙයි දන්නු දනි යාචකය වුණත් රැකසීපද මං පෙරමුණ. அசுபன தேவை இல்ல நம்ம வேற மாறி பொட்ட வெள்ள செஞ்சா உன்னை துப்பும் காரி சகஜம் கொல்ல கொல்ல எங்களை மீறி பொம்புள்ள வேலை செஞ்சா உடுத்துக்க சாரி நமக்கு டர்ராகினா உன்னை எடுப்போம் வாட்டி பிரச்சனைன்னு வந்தா மடிப்போம் வேட்டி பல்ல கலட்டுறது கத்தி அருவ காட்டி சண்டே மண்டே எவ்ரிடே கேங்ஸ்டா பார்ட்டி சர்ருன்னு எடுத்துட்டு வயிற்றுல சொரு பிர்ருன்னு வந்தா பொருளை வச்சுட்டு பொறு அட்டி புட்டி வெட்டு குத்து சண்டை போற தெரு கட்டி சட்டை சுத்துது அப்படியே இரு சுதும் பல்ல கட்டுக்கல்ல ஹில் சிட்டி போட்டர் அடக்கி வாசி போட்ட வேணா போய் தல்த்து நம்ம நாட்டு சரக்கு போட்ட மாற மீட்டர் எங்களை பத்தி. TV sari අප ඩිකි චාට. උදේ පාන්දර මං දකින අසරතු පාට ඒක සුදු කොඩිය නෑ විරාමයක් ඕනේ වෙන්නේ සාත්තු පිට කුකුලට දොර කුකුලට කඩු කෙලිසි වස විස කලවම් වෙච්ච ආරේට නෑ සෝබන ෆ්‍රී ඩන්ලෝ දනි තියා ජකය වුණත් රැක සිල්පද මං පෙරමුණ. මං එන්නේ භීෂණෙන් ප්‍රභාකරන් ඔල්ගො වගේ. දැන් ගෙවෙන්නේ දරුණු පැත්ත හොඳ පැත්ත තෙරුණා මගේ. මං සදට ගැහුවා ගැටේ උඹලා ඇවිල්ලා රෙව්වා පටේ. ඇටෙත් නැල්ලෝ වෙත් නෑ හුත්තෝ අල්ලයි මාව එව්වා හඳේ. සෙල්ලමේ සමහරුන්ට මේවා අහලා මැජික් වගේ. අදාළ නෑ උන්ව දන්නෝ දනිති අගේ මැනි ගලේ. නිකන් ඉඳලා නෙමෙයි ආවේ කාර් ගැට අල්ලේ. දාන්න ආවොත් මාව බලේ මල්ලේ උඹ බල පල්ලේ. උන්න වැඩි හින්දා දඟලන්නේ මම පිටියේ. උඹේ ගෑණි ඊයේ රෑ මගෙත් එක්ක හිටියේ. රිදේ හුත්තෝ ඔළුවට ගැහුවා වගේ මිටියෙන්. අහපන් සිහියෙන් මම දෙන්න වදන සිහියෙන්..